ආයුබෝවන් වල හැමෝටම ප්‍රාර්ථනා කරනවා වාසනාවන්ත සුබ දවසක් වෙන්න කියලා. ඔන්න ඉතින් අද ඔයාලට විශේෂ වීඩියෝ එකක් තමයි අරන් ආවේ. ලංකාවේ මේ දවස්වල ගෑස් නැහැ. ඉතින් මම රයිස් කුකර් එකේ මඤ්ඤොක්කා තම්බගත්තු විදිය ඔයාලට අරගෙන ආවා. එකතිට වීඩියෝ එකක් සමගින්. ඒ වගේම මතක් කරනවා ඔයා තවමත් මාව subscribe කරපු නැති කෙනෙක් නම් subscribe කරන්න. ළඟින්ම තියෙන bell icon එකත් click කරන්න අමතක කරන්න එපා. හරි අපි යමු මේ මඤ්ඤොක්කා අලවල තියෙන මඤ්ඤොක්කා තමයි. ඊට පස්සේ ඔයාලා කැමති හැඩයකට කැමති ප්‍රමාණයකට කෑලි කපා ගන්න ඕනේ. ඉතින් රයිස් කුකර් එකේ තම්බන නිසා ටිකක් කුඩාවට මම කෑලි කපා ගත්තා. මෙහෙම රවුන්ඩ් කපලා ඊට පස්සේ හතරට වෙන් කරලා ඒකේ පොත්ත ඉවත් කරලා හොඳින් සෝද ගන්න ඕනේ. ඉතින් එන්න ඒ විදියට සෝදගෙන තමයි අපි මේක රයිස් කුකර් එකේ තම්බගන්නේ. මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙයි. මොකද මේ දවස්වල ලංකාවේ ගෑස් හිගය පවතින නිසා ඔයාලට මේක අනුගමනය කරන්න පුළුවන්. ඔයාලගේ ආහාර වේලක් සකස ගන්න. ඉතින් මේ අත්දැකීමට මමත් මුහුණ දුන්න නිසා මට හිතුණා මේක ඔයාලට ඉදිරිපත් කරන්න. මේ වගේ මඤ්ඤොක්කා ටික හොඳින් සෝද ගන්නවා. කපලා ඉවර වෙලා දෙවෙනි වතාවට මේකට මඤ්ඤොක්කා තම්බගද්දී මේ දෙවෙනි වතාවට හොදන්නේ කපලා ඉවර වෙලා. ඒ වගේම මේකට අවශ්‍ය වෙනවා curry leaves, ඒ කියන්නේ කරපිංචා කොළ කීපයක් සහ ලුණු ස්වල්පයක්. අවශ්‍ය රසට ලුණු ටිකක්. ඒ වගේම උණු වතුර තමයි මම මේකට එකතු කරගන්නේ. මේ රයිස් කුකර් එකට මම මේ විදිහට මඤ්ඤොක්කා කෑලි ටික හොඳින් සෝදලා එකතු කරගෙන හීටරේට උණු කරගත්තු උණු වතුර වලින් තමයි මම මේකට එකතු කරගන්නේ. එතකොට අපිට ඉතා ඉක්මනින්ම තම්බ ගන්න පුළුවන්. මගේ ගෙදර තියෙන ගහේම කරපිංච තමයි. ඉතින් මම කොයි රටකට ගියත් කරපිංච මම වවාගෙන තියෙනවා. ඉතින් ඔයාලා දැක්කා මම කුවේට් එකේ ඉන්නකොටත් හදාගෙන තිබුණා. ඒ වගේම ලංකාවේදීත් මම හදාගෙන තියෙනවා. ඒ වගේ මම ප්‍රයෝජනයක් අරගෙන මේ විදියට අලුත් කරපිංච කොළ කීපයක් සහ ලුණු ටිකක් මේකට එකතු කරගන්නවා. ලුණු තේ හැඳි එකක් තමයි මම එකතු කරගත්තේ. ඉතින් කරපිංච මේකට එකතු කරගන්න විශේෂ කාරණේ තමයි මේ මඤ්ඤොක්කා වල තියෙන යම්කිසි විෂ ද්‍රව්‍යයක් තියෙනවා නම් විෂ ආම්ලිකතාවයක් තියෙනවා නම් ඒව නසනවා කියලා එහෙම මතයක් තියෙනවා. ඉතින් අපේ දෙමෝපියන්ගෙන් එන මතයක් තමයි මම හිතනවා ඒක ඇත්තක් වෙන්නේ නැති. ඉතින් ඒක නිසා තමයි මමත් කරපිංච එකතු කරගෙන මේකේ රස බලනවා. රසයේ ගුණය වගේම අපිට අනවශ්‍ය යම්කිසි රසායනික දෙයක් තියෙනවා නම් ආම්ල ගතියක් මේ මඤ්ඤොක්කවල ඒක ඉවත් වෙනවා මේ විදිහට කරපිංච කොළ එකතු කරගත්තාම. ඉතින් ඒක තැම්බෙන තුරු මම මේකට ලුණු මිරිසක් හදා ගන්නවා. ඒ වගේම පොල් ටිකක් ගාලා එකතු කරගන්නවා. ෆ්‍රෙෂ් පොල් තමයි මම එකතු කරගන්නේ. ඉතින් ඔන්න ලංකාවට ආව නිසා අපිට පුළුවන් ෆ්‍රෙෂ් පොල් අපේ ආහාරයට එකතු කරගන්න. මේ තියෙන්නේ ගාගත්තු පොල්. දැන් අපේ විනාඩි 20කට පස්සේ මඤ්ඤොක්කා ටික හොඳින් තැම්බිලා තියෙනවා. වතුර ටිකත් අඩු වෙලා. ඉතින් වැඩිපුර තියෙන වතුර ටික බේරලා අපිට පුළුවන් මේකේ රස බලන්න. ඔයාලට පේනවා දැන් හොඳින් තැම්බිලා තියෙන්නේ. ඉතින් මම ලංකාවට ඇවිල්ලා පළවෙනිම පිස්න ආහාර වේල තමයි ගෑස් නැහැ රයිස් කුකර් එකේ මඤ්ඤොක්කා වේලක් හදාගෙන උදේට රස බලන්න යනවා. බ්‍රෙක්ෆාස්ට් එකට සුදුසුයි. ඔයාලට මේ වගේ මඤ්ඤොක්කා වේලක් රස බලන්න පුළුවන්. පෝල් සහ ලුණු මිරිස් එකතු කරලා හරිම රසයි. මම ඔන්න දැන් තැම්බිලා ඉවර නිසා රයිස් කුකර් එක ඔෆ් කරලා ඊට පස්සේ ඉතුරු වතුර ටිකත් මේ විදියට බේරලා අරගන්නවා. ඔන්න ඉතින් දැන් රස බලන්න තමයි තියෙන්නේ. මේ විදියට එකතු කරලා පොල් ලුණු මිරිස් එක්කලා ඔයාලත් රස බලයි කියලා මම හිතනවා. ඉතින් ගෑස් නැහැ කියලා අපිට කිසිම ප්‍රශ්නයක් නැහැ. ඔයාලට පුළුවන් මේක රයිස් කුකර් එකේ හදාගෙන රස බලන්න. ඉතින් මේ වීඩියෝ එක ඔයාලට වැදගත් වුණා කියලා හිතෙනවා නම් තවත් කෙනෙකුට බලන්න ෂෙයා කරන්න. ඒ වගේම හැමදාමත් මගේ වීඩියෝ වලට ලයික් කරන, කමෙන්ට් කරන, ෂෙයා කරන ආදරණීය ඔයාලට ගොඩක්ම ස්තුතියි. තවත් රසබර වීඩියෝ එකකින් ගිහින් එන්නම්. Thank you for watching my video. God bless all my friends. See you next video. Bye bye.